මේක හදපුවා දවස් දෙකක් විතරනකොට වේලෙනවා. ඒක වතුර පාර කරවන්න ඕනේ. මොකද මේ මුල් හේදෙන්න ඕනේ. ලක්ෂිත අයියට වීඩියෝ එකක් ගන්නවලු. හින්දා මං දැනට නවතිනවා. පස්සේ හම්බෙමු. එයාගේ කැමරාමන් මන් දැන්. ඔන්න අන්න හරියට යන්න. ඉතින් මං ආයෙම පාරක් ආවා අපේ ඕලු මාමගේ වත්තට. ඉතින් ඒ ආවේ අපේ ලක්ෂිත vlogs අයියත් එක්ක. එයාගේ වීඩියෝ එකට තමයි ආවේ. ඉතින් ඒ එනකොට එදා මේ ලුණු මේ ඇතන තියෙන බී ලුණු මේවා ගලවන්න ලෑස්තිලා හිටියේ නැහැ. මේ විදිහට පාත්ති සකස් කරලා තිබ්බට ලුණු ගලවන්න ලෑස්ති කරලා තිබ්බේ නැහැ. ඉතින් අද එනකොට ලුණු ගලවනවා. වෙනම අයිටම් එකක් කරලා එහෙම මේ සාමාන්‍ය කොච්චර වගේ ප්‍රමාණයක්ද නේද මිටි ගන්න? අර පොළ මිටි එක ප්‍රමාණය වගේ තමයි ගන්නෙ. ඈ? පොළ මිටි එක ප්‍රමාණයට ටිකක් වැඩියෙන් වගේ. පොළ මිටි එක ප්‍රමාණය. ඔය දැන් හිටවන්න කරගන්න. ඔව් මේක මිටි බඳලා ඉවරලා. දැන් මෙතන මේ කොච්චර කාලෙක වල මේ තියෙන්නේ? මාසෙක. මේ මාසයක්ද මෙතන? ඔව්. එතකොට ලුණු මේ ලුණු වර්ගෙට මොකද්ද කියන්නේ? මේක ගෙඩි ලුණුද කොහොමද? ගෙඩි ලුණු. මේ ගෙඩි ලුණු. එතකොට මේ සාමාන්‍ය අර ගෙඩිය වගේ තියෙන්නේ නැද්ද මෙහෙම හදද්දි? ඒ දවසට කොච්චරක් වගේ වතුර දාන්නේ කොහොමද? දැල ඇවිල්ලා මේ අද තවන් දාපු දවස් වල ඉඳලා උදේට දවල්ට හවසට දානවා. දැන් පැල ලොකු වුණාට පස්සේ දවසට එක වතාවක් වගේ තමයි වතුර අල්ලන්නේ. ඒතකොට දවසට දෙක වතාවක් නේද? ඉතින් මේ තියෙන බී ලුණු මේවා දැන් මම එදා කිව්වනේ මාසයක් විතර වෙනවා. ඊට පස්සේ මොනවාද මේ තව මාස දෙකක් තුනක් යනවා මේවල අල හැදෙන්නේ. ඊට පස්සේ තමයි අපිට බී ලුණු විදියට නියම විදියට ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අපි බලමු මේවා ගලවලා කොහෙද හිටවන්නේ කියලා. අන්න අතන පාත්ති වගේ දාගෙන කට්ටිය වැඩ. මේ පාත්ති වල වතුර දාලා මඩ කරනවා. මඩ කරලා ඒ මඩ කරපු එකේ තමයි මේ කට්ටිය හිටවන්නේ. ඊට පස්සේ අර බඩ පොරටිය ගියලා හදනවා. මේක හදපුවා දවස් දෙකක් විතරනකොට වේලෙනවා. ඒක වතුර පාර කරවන්න ඕනේ. ඊට පස්සේ තෙල් ගහන්න ඕනේ. තෙල් ගහන්න. වල් තෙල් ගහන්න ඕනේ, කුණු තෙල් ගහන්න ඕනේ, දීවිල ගහන්න ඕනේ, පොහොර දාන්න ඕනේ. ඉතින් පාර දෙකමාරක් වෙනකන් වැඩ. සාමාන්‍ය කීපාරක් විතර තෙල් ගහන්න ඕනද? තෙල් ගහන්න ඕනේ ඉතින් දීවිල එනේ හැටියනේ. පොහොර කොහොමද දාන්නේ? පොහොර දාන්න දෙන්නේ නෑනේ. දැන් මුළු කෑල්ලම පොහොර හොන්දේ දාන්න අපි අදහස් කරා. හොන්දේ. මඩ පොහොර හොන්ද දෙකක් දාන්න. දෙකක් දාන්න. හරි විදිහට කරනවා. ඒක යූරියා දාන්න ඕනේ මිටියක්. මුල් දී. යූරියා ගණි කර ගහනවනේ අපි. ඉස්සර. ඒකට ගහන්න ඕනේ යූරියා මිටියක් කියලා. යූරියා නෑ. පොඩ්ඩක්වත් නෑ. පොඩ්ඩක්වත් නෑ. දැන් යූරියා යනවා කියනවා මොනවා වෙයිද දන්නේ නෑ. හවනේ. දැන් යූරියා හරි දවසට තිබ්බේ නැත්නම් එහෙම වගා වෙච්චට සාර්ථක නැකන්නේ. ලොකු වෙන එකක් නෑ ගෙඩි නේද? ගෙඩි නෙමෙයි ගහ දෙන්නේ. ගහ දෙන්නේ. ගහ හැදුනොත් අනිවාර්යයෙන්ම අලයක් එනවා. ගහ හරියට හැදුනේ නැත්නම් අල එන්නේ නෑ. අලාව පුටි අලයක් එනවා. පුටි අලයක් එන්නේ. ඒක කියන්නේ වැඩ කොහොමද? නේද? 20යි. 20යි එක්කෙනෙක්ට වැඩි එකක් දෙනවා. ඒක දෙන්නේ 1200 ගානේ ගෑනුත් කියනවා. ඒක 2000යි. ඒක කන්න බොන්න දෙන්නේ. තේ දෙන්නේ. මුලක් දෙන්නේ. බීජ දෙන්නේ.
ඒ ඔක්කොම දෙන්න. දවසකට බලන්න අද දවසේ 50ක් විතර. ආ ඕනේ. ඒතර මේකත් වෙනස් දෙන්න. ඒක මල් ක්‍රමයට දාන්න යන්නේ ලුණු හදන්න යන්නේ. මල් ක්‍රමයට කියන්නේ. අර මල් කර කියන්නේ. පැල. පැල හදන්නේ මල් කරකෝල. මල් කරකෝල. හරි හරි. ඔයක මොකුත් දන්නේ නැහැ මං එහෙනම් එකපාරට මැජික් වගේ. දැන් මේවා වතුර හරවන්න. මේවා වතුර හරවනවා මල් ක්‍රමයට. ඒක ඔක්කොම බීරු උන තමයි නේද? කොම් බීරු. අන්නයි ඒක වටවටියේ. වර්ග දෙකකට හදන්නේ. මේක අරක මල් ක්‍රමයට යන්නේ. ඔය ඉතාලේ පාද්දි දාලා තියෙන්නේ. පාද්දි දාලා තියෙන්නේ බලන්න. මල් ක්‍රමයට කියන්නේ අර වතුර විස්ප්‍රින්ක්ලර්. අර හයි කරලා තියෙන්නේ මල්. ඒක තමයි ඒක හදන්නේ. දැන් මේ මල් ක්‍රමයට දැන් මෙහෙම හදනකොට ලුණු ගහක් හිටවන්නේ සාමාන්‍යයෙන් අඟල් කීයෙන් කීයට වගේද? පරතරේ. අපිට නිර්දේශ කරලා තියෙන්නේ අඟල් 4න් 4. 4න් 4. මල් ක්‍රමයට හදද්දි? ක්‍රමයටත් එහෙම තමයි. එහෙම තමයි. අඟල් 4න් 4 හදන්නේ. ඔව්. ඉතින් 4න් 4ට හදන්නේ නැහැ මේක අර ලංකා බීජනේ. ලංකා බීජ තියලා ළඟ හදපුවාම කොහොමද ගෙඩියක් එනවමයි. ළඟ හැදුවොත් එනවා. ළඟ හැදුවොත් ඉඩ ප්‍රමාණය අඩුයිනේ. නැත්තම් මේ අක්කර කීයක් හදන්නද? නේ. ළඟ හැදුවොත් පොඩි ප්‍රමාණයක් හැදෙන්නේ. ගෙඩි ලොකු වෙන්නේ නැහැ. ලොකු වෙන්නේ නැහැ. ඔව්. දැන් ඒතර මෙතන හදන්න කීයද? අඟල් 4න් 4ට හදන්නේ නැද්ද? 4ට හදනවා බංගුවක් දෙකටත් හදනවා බංගුවක්. කොච්චර කිව්වත් ආන්නේ නැහැ. නේ. ආයි කියන්නේ දැන් ඔය තියෙන ප්‍රමාණය හදන්නත් එපා නේද? ඔව්. කොහොමද මං හිතන්නේ මේවා මේ විකුණන්නත් එක්ක නේද ඔය තියෙන්නේ? නෑ. කිලෝ 10ක් දාලා තියෙනවා. 10ක් දාගෙන ඒ කියන්නේ මට කිව්වා අර මාමා කිව්වා මේ දැන් මෙතන වැඩි වුණොත් එහෙම දෙනවා කියලා. තව කරලා ඒක වැඩි වුණොත් ඉතින් ඒක පස්සේ බලමු. තව හදන්න තියෙනවා. හදන්න තියෙනවා. නෑ කොහොමද මේ වැඩි වෙන්න හදලා තියෙන කතාවක් එහෙම නෙමෙයි තියෙන්නේ. මෙතෙන්ට ඇති කිලි තන ගන්න හදලා තියෙන්නේ. නෑ. දැන් මේකනේ මෙයාට කිලෝ 3යි. කිලෝ 3යි. එයාට කිලෝ 3යි. මට කිලෝ 3යි. තව ඉන්නවද අර ඒත් ඉන්න එක්කනේ. එයාට කිලෝ 3යි. 3යි. එහෙම දාලා තියෙනවා. හරි. ඔක්කොගේම ටික තමයි මෙතන දාලා. කිලෝ 10ක් දාලා තියෙනවා. 10ක් දාලා තියෙනවා. දැන් මං හදන්නේ මෙහි නෙමෙයි. කලෝ ගෑ. ඒ ටික වෙන්න තියෙන කියන්නේ නැත්තේ. ඔව්. දැන් මේ මෙහෙට හදලා ඊටු ටික දෙනවා කියලා. ඔව් ඒක මං අරගෙන. ඒක තමයි. හරි මම දැන් මේ හරය තමයි ඔය වගාව ගැන හරියට මම නිකන් ඔය පොඩි මේකක් කරන්නේ. මං කොතෙන්ද අර මෙන්න මේ වෙන පාතිනේ දාලා තියෙන්නේ. මේ මෙතන එක පාතිය ඊට පස්සේ අතන කානුව. මේ කානුව ඊට පස්සේ ආයෙ මෙහෙම පාතිය. ඉතින් මේක මල් ක්‍රමයට ඒකෙන් අර වතුර මල් තියෙන්නේ. මේ වලත් අර වගේම අඟල් 2න් 2ට 4න් 4ට බීලුණු හිටවලා ඊට පස්සේ මෙන්න මේ විදිහට වතුර මල් ගහනවා අඩි 10න් 10ට. නේද? ඔන්න ඔයගේ වතුර මල් ගහනවා අඩි 10න් 10ට දාලා ඔය සම්පූර්ණ කෑල්ලම අර මඩ කරන්නේ නැතුව වතුර මල් විදිහට තමයි හදන්න යන්නේ බීලුණු. එතකොට මේ පැත්තේ හදන්නේ අර කුඹුරු වල හිටවනවා වගේ පාත්ති දාලා මඩ කරලා ඊට පස්සේ අර කුඹුරු වල වී හිටවනවා වගේ පේනවද හිටවනවා කට්ටිය ලුණු. ඉතින් මේ විදිහට ලුණු හිටවනවා මේ කෑල්ල. මේක එහෙම නෙවෙයි. ඉතින් ඕක තමයි මල් ක්‍රමය. ඊට පස්සේ පාත්ති ක්‍රමය කියලා කියන්නේ. මොකද්ද මේ බෙහෙත් ගන්නවා නේද? බෙහෙත්. වතුරේ බෙහෙත්. දිලීර නාශක. ඔව් දිලීර. හරි. අතනින් ගලව ගන්න. පැල මිටි කිද ගෙනල්ලා දිලීර නාශක වතුර දාලා මේ ටැංකියේ. තව ප්‍රශ්නයක් තියෙනවා. මොකද්ද? මේ මුල් හේදෙන්න ඕනේ. තේරුණාද? එතකොට මේක මෙහෙම එනවා. බේරිලා. බේරිලා එනවා. නැත්තම් පැටලෙනවද? නැත්තම් පැටලෙනවා. මේක මොඩ මේ. මොඩ මේ. පැටලෙනවා. ඒක හේදුනහම මල්ලි අල්ලගන්නවද? හරිනේ. පුළුවන්ද? වැඩි කරනවා තව දිනවද? ලක්ෂිත අයියට වීඩියෝ එකක් ගන්නවලු. හින්දා මං දැනට නවතිනවා. පස්සේ හම්බෙමු. එයාගේ කැමරාමන් මන් දැන්. ඔන්න දැන් මුල් පේන හොඳට. ඒතර හදර කට්ටියද ලේසි. මටත් ඔය ටිකම කියා දෙන්න. ආයි කියන්නේ. කොහෙන්ද යන්නේ මාමා? ඔය පැත්තෙන්ද යන්නේ. මේක නියරවල යන්න පුළුවන්. මේක නියරවල යන්න බෑ. මේක ගියාද? කොහොමද මම යන්න පුළුවන්? මේක ගියා හැකිද? ඒව යන්න පුළුවන්. ඒව උලන්න. මේ මග තියෙන නියරක් දාලා.
මැද එක. ඒක යන්න බෑ. වතුරේ මනන්න නෙමෙයි නේද ආයේ? මෙහෙම කපාන්නේ. අන්න අර හිටියම. එහෙ ගියා. එයි වතුර දාන්න නැද්දා. කොමුරු කොටනවා වගේ තමයි. වතුර මල්ලි එක දිගට අරන් ගහනවද නැත්නම් පුරවවද? මැෂින් එකෙන් ගහනවනේ. කොහෙටවත් පුරවලා එවනවද නැත්නම් කෙලින්ම මැෂින් එකෙම එනවද? ඇලෙන්. දැන් මං අහන්නේ ටැංකියට පුරවලා දෙවන්නේ නැහනේ. මඩ පොර නේද? පොරත් මේ පාළුද මිටියේ වතුර පුරවලා තියෙනවා. වතුර පුරවන්නේ නැහැ. දැන් මොකද කන්නද තියෙන්නේ? ඔව්. දැන් හැදුවා බඩු වේලෙන. ඇදුවෙන් පස්සේ පුරවන්නේ නැහැ. වේලෙනවනේ බා. මේ තමයි වතුර මෝටරේ. මේකෙදි ලාම්පු තෙල් වලින් තමයි වැඩ කරන්නේ. ඉතින් ඒත් මේකෙදින් වැඩ කරන ලාම්පු තෙල් වලින්. ඒ හින්දා මේ පැත්තේ කට්ටියට හරියට ලාම්පු තෙල් ඕනේ. අර පල්ලෙයා ඇලෙන් තමයි වතුර ගන්නෙ. ඒ ඇලෙන් ගන්න වතුර මේකෙන් මුළු වෙලටම නැත්තම් මුළු වගා බිමටම යවනවා.